Oxford College of Business. All we do, all we are, is business education. ගංවතුරෙන් විපතටපත් දැයේ දූදරුවන්ට සවියක් වීමට මනුසත් දෙරණ ඇරඹී දෙවන ක්‍රාන්විතයට දෙස් විදෙස් පරිත්‍යාගශීලීන් සිය දැත් දිගු කළ අතර පාසල් 81ක දූදරුවන් 12445 දෙනෙකු ඉලක්ක කර ගනිමින් එම ක්‍රාන්විතය ඊයේ ආරම්භ වුණා. ඔබ මේ දකින්නේ අද දිනේදී මේ ඔබ ඒ ලබා දුන්නේ සියලු ආධාර ඒ දුවදරුවන් වෙත බෙදා හැරීමේ කටයුතු සිද්ධ කරන ආකාරයයි. අද ඉතුරුනේ අපිට පාසල් 15ක් පමණ. මේ සියල්ලත් අද අපි බෙදලා නිමා කරනවා. මම හිතන්නේ ඒ වෙනකොට අපි කැලණිය කලාපයේ සියලුම පාසල් ආවරණය වන පරිදි මේ සියල්ල බෙදලා ඉවර වෙනවා අද වෙනකොට. අපිට තවමත් ආධාර ලැබෙමින් පවතිනවා. ඉතින් අත විශාල ආධාර ප්‍රමාණයක්. මෙලෙස ගමන් ඇරඹී මනුසත් දෙරණ අද දිනේ කැලණිය යශෝධරා කනිෂ්ඨ විද්‍යාලය, දිප්පිටිගොඩ රෝමානු කතෝලික විද්‍යාලය, පිලපිටිය මහාවිද්‍යාලය, වනවාසල කනිෂ්ඨ විද්‍යාලය, හෙලේනා විජේවර්ධන බාලිකා විද්‍යාලය, ශාන්ත ෆ්‍රැන්සිස් මහාවිද්‍යාලය, බියගම මධ්‍ය මහාවිද්‍යාලය, බියගම කනිෂ්ඨ විද්‍යාලය, හේකිත්ත ක්‍රිස්තුරාජ මහාවිද්‍යාලය, වත්තල අශ්රෆ් මහාවිද්‍යාලය, දොන් බොස්කෝ මහාවිද්‍යාලය, මාබෝල ශාන්ත මේරි විද්‍යාලය, ශ්‍රී සිද්ධාර්ථ කනිෂ්ඨ විද්‍යාලය යන පාසල්වල දරුවන් වෙත අධ්‍යාපනික උපකරණ බෙදා දුන්නා. මෙහිදී සිසුන් සඳහා පාසල් බෑගයක්, පාසල් උපකරණ සහ පොත්පත් මෙන්ම පාසල් පාවහන් මිලදී ගැනීම සඳහා වවුචර් පතක්ද පිරිනැමෙනවා. අපි දැන් සූදානම් බියගම මධ්‍ය මහාවිද්‍යාලයේ ගංවතුරෙන් අවතැන් වෙච්ච පීඩාවට පත්වෙච්ච සිසු දරුදරියන් 425 දෙනෙකු සඳහා අවශ්‍ය උපකරණ පාසල් උපකරණ කට්ටල බෙදා දීමට. දිප්පිටියාගොඩ විද්‍යාලයේ මේ මොහොතේදී ඒ කටයුතු සිදුවෙන ආකාරය තමයි ඔබ මේ දකින්නේ. විශේෂයෙන්ම මෙම දරුවන්ගේ ඉදිරි අධ්‍යාපන කටයුතු කරගෙන යන්න මේ කරන උපකාරය ඉතාමත් සත්කාරයක් විදියට අපි සැලකනවා. අපේ ගෙදර පුරා ගම් වතුර දාලා තියෙන අපිට නිදා ගන්නත් බෑ. ඉස්කෝලේට එන්න විදියකුත් නැහැ. පොත් ටික තෙත වෙලා. ඉතින් අපිට ආධාරයක් දුන්නා. මනුසත් දෙරණෙන් අපි ඒගොල්ලන්ට ස්තුතිවන්ත වෙනවා. මා මේ වෙනකොට සිටින්නේ කැලණිය නාගසේන විද්‍යාලෙත්. විපතටපත් වූ දරුවන්ගේ අධ්‍යාපනය ඉහළ නැංවීම සඳහා පාසල් උපකරණ බෙදා දීමයි දැන් මේ සිදු කෙරෙන්නේ. අපේ පොතුත් ගහගෙන ගියා. ඒ වුණාට දැන් අපිට අලුත් පොත් හම්බුණා. ගොඩාක් ස්තුතියි. මෙම මහඟු සත්කාරයට දායක වූ කෘතවේදී ඔබ සැමට ජාතියේ උත්තමාචාරය. මනුසත් දෙරණ සියල්ලට ප්‍රථම මිනිස්කම.